And now, live at 12. අයිබෝවන් අදත් ඔබ මේ එක්වන්නේ ශ්‍රී ලංක වැඩිම පිරිසක් දහවලේදී නරඹන අංක 1 දිවා පුවත් විකාශය live at 12 සමගින් සුපුරුදු පරිදිම අදත් ඔබ හමුවන මම සජිත් රණසිංහ මම ඉෂාරා සමරසිංහ අදත් මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල පක්ෂ 10ක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සමග අවබෝධතා ගිවිසුමකට එළඹෙයි हिटपु आरक्षक लेखम गोटाभि राजपक्ष त्रिपुद्गल विशेष महाधिकरणे हमुवट नीतिपति सह महाबैंकु अधिपति अद पार्लिमेंतु विशेष कारक सभाव हमुवट गलेवलदी पुद्गलेकुट पहरदी मरादमाई පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් සොයා බැලෙන පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව අදත් උදෑසන 9ට රැස් වුණා. මහබැංකු අධිපති ඉන්ද්‍රජිත් කුමාරස්වාමි මහතා ඇතුළු මහබැංකු නිලධාරීන් පිරිසක් අද උදෑසන තේරීම් කාරක සභාව හමුවේ සාක්ෂි ලබා දෙනු ලැබුවා. පොලිස් විශේෂ කාර්ය බලකාය බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති එම් ආර් ලතීෆ් මහතා ඇතුළු පිරිසක් ඊයේ පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව හමුවේ සාක්ෂි ලබා දුන්නා. पास्को इरिदा त्रस्त प्रहार्य पिलिबंद विमर्शनीय किरण मेम तेरीम कारक सभाव अदत् उदासन पार्लिमेंटु संकीर्णे दी रसुना नीतिपति दप्पुल दिलिवेरा महता अद एम कमिटू हमुए साक्षी लबादीमट नियमिताई ए जातिक तौहीद जमात संविधानीय तहनम किरीमे कटयुतु वलदी प्रमादयक सिदुवी तिबेद यान पिलिबंद करुणु विमसीम संधाय महाबैंकु अधिपति आचार्य इंद्रजित कुमारस्वामी महता पार्लिमेंटु तेरीम कारक सभाव हमुवट अद उदासन पेमिनी अतर ओहुव केंदवा तिबेन्ने मडकलपुव विश्वविद्यालय आयतनयट विदेश रटवलिन मुदल लबी एद्द यान पिलिबंद तोरतुरु लबा गैनीम संधाय मेदमुलन डीए राजपक्ष अनुस्मरण कौतुकागारे इदिकिरीमट रजे मुदल वैकिरीमे चोदनावट हिटपो आरक्षक लेखम गोटाबे राजपक्ष महताट एरहिव त्रिपुद्गल विशेष महाधिकरण नडुवे साक्षि कंदवीम कल्दवीमट अद इम अधिकरणय नियोग कला एईए श्रेष्ठ अधिकरणय निकुत्कल अत्थिटुवीमे नियोगय हेतुवे स्थिर त्रिपुद्गल महाधिकरण विभाग नडुवट सहभागीवीम संधा हिटपु आरक्षक लेखम गोटाभि राजपक्ष महता अद उदासन इम अधिकरण संकीर्णेट पेमिनिया मेदमुलन डीए राजपक्ष अनुस्मरण कौतुकागारे एदिकिरीमट मुदल इदवीम संबंध नडुव अद विभागेट गणुने त्रिपुद्गल विनिसुरु मडु लक्किदिरियेई नीतिपति वर्यासी गुणुकती मेम नडवे साक्षि विभागे आरंभ किरीम तावकालिकवाद हिटुन लेस श्रेष्ठाधिकरणी विसी नियोग करति बेवीन मेम नडव अगोस्त मस तिस्वन यले कैंदवन लेस एहिदी महाधिकरण विनिसुरुवरुन नियोग कला डीए राजपक्ष अनुस्मरण कौतुकागारी इदिकिरीमेदी श्रीलंका इडम गोडकिरीमे हा संवर्धने किरीमे संस्थावट अयत्तु तिबु रुपियल मिलियन 39.91 मुदलक सावाधि लेस परिहरणे किरीम आधार अनुबल दीम हा ईट कुमंत्रणे किरीम एतुलु चोदना कीपयक संबंधेन गोटाभिय राजपक्ष महता एतुलु वित्तिकरुवन 7 दिनकुट एरहिव नीतिपतिवरया विसिन मेम नडुव गोनु कर तिबिनवा विदेश रटवलिन मेरटट गेन्नु विदेश रटवलिन कसल मिरटट गेन्नु आयतन पुत्कलिन सिदुकर ऐत्ते जातिक अपराधयक बव मुदल अमात्य मंगल समरवीर महता अद पार्लिमेंतुयेदी प्रकाश कला जनता विमुक्ति पेरमुने नायक अनुरकुमार दिशा नायक महता असा तिबु प्रश्नयकट पिलितुरु लबा देमिन मुदल अमात्यवरया मे अदहास पल करनु लबुवा මේ පරීක්ෂණයේදී එම ද්‍රව්‍ය මිශ්‍ර අපද්‍රව්‍ය බවත් මික්ස් වේස්ට් බවත් බාසල් සමුතියට පටහැනිව උල්ලංඝනය කර ඇති බවත් මධ්‍යම පරිසර අධිකාරියේ පූර්ව අනුමැතියකින් තොරව මේ රටට ගෙන්වා ඇති බව තහවුරු ඇති ඇත. අද වශයෙන්ම ගරු නියෝජ්‍ය කතානායකතුමනි අධ්‍යක්ෂක ජනරාල්තුමිය වරායට ගිහිල්ලා මේ තියෙන මේ කන්ටේනර් කීපයක් පරීක්ෂා කරන්න ගියාමත් අත්වසෙම පරීක්ෂා කරන්නට බැරි තරම් මේ අපද්‍රව්‍ය කුණු වෙලා පණුව ගහලා තියෙනවා මේ දැන් මේ මෙතන
ඇත්තම තියනවා යූස් මැටල් කන්සයින්මන්ට් කියලා තියනවා මේ කුණු වෙච්ච මැට්‍රස් යූස් කාපට් කන්ටේනර්ස් තියනවා ඒ කාපට් වල මඩෝලින් වැහිලා ප්ලාස්ටික් ඇන් බර්ඩ්ස් ෆෙදර් අර කොට ඇතුලේ තියෙන කුරුල්ලන්ගේ පිහාටු තියනවා ඒ වගේම මේ වයි තියෙන මේ පනුව ගහපු අර කීටෝ පිරිලා ඉන්නවා ඒ වගේම කැදිච්ච වීදුරු හටු පවා තියෙනවා මේක මම නම් දකින්නේ මහා ජාතික අපරාධයක් හැටියට श्रीलंका वतुले व्यवसाय प्रवर्धने क्रीम अरमुनु करगात एंटरप्राइज श्रीलंका प्रदर्शने तेवन दिनय अदाय एम प्रदर्शने पवत्विन वलिसिंह हरिश्चंद्र क्रीडांगनेट अद दिनेत विशाल पिरिसाक पेमिनमिन सिटन बवाय ए सिटिन स्वर्णवाहिनी नियोजितेन पवसान्ने श्रीलंका व्यवसाय खत्व पारादीस मुदलाधान एंटरप्राइज श्रीलंका दहना जाति प्रदर्शन तुम्हें दिन अनुराधपुर बालिसिंह हरिश्चंद्र क्रीडांगण दीप अद सिखुरा दिन बवीन सत्यांत दिन बवीन मेवन बीट दिग्पोलियम दिनवा जाति प्रदर्शन दखबला जनता विशेष सैम दिन उदयसन दहाय सीट मध्यम रात्रि दोलह दक्वा मे जाति प्रदर्शन अनुराधपुर बालिसिंह हरिश्चंद्र क्रीडांगण दीप वेनवा प्रधान वर्षेन कलाप हतकट नरम कलाप हतकट बेदा दक्वातिवा मे जाति प्रदर्शन प्रदर्शन तेवनी दिन अदत् पेमिनी जनता वेडी अवधान दिन गणिमट त्रिविध मुदा प्रदर्शन समत्तुना मिम प्रदर्शन भूमि तुलपीटी माध्य कलापे अति स्वर्णवाहिनी विशेष माध्य कुटियद नरमन वेडी अवधान क्यूमून तनक बवट पत्तुना स्वर्णवाहिनी नालिकावे निवेदक निवेदिकावक वीमे उबेसिहिने यथार्थ अकरदेनट अदा तपिसोदान माध्य कलापे स्वर्णवाहिनी कुटिय तुले अद दवसेदी तीर परीक्षण पवत्वेनो मे मोहत वन विट विशाल संख्यावक तीर परीक्षण सदा सहभागी वीमट अपेक्षावेन पेमिन सिडनो अपि ओबट आराधना करनो अद दवस पुरावट अपि मेहि रंदी सिडनो एन्न उबेसिहिने यथार्थ अकरदेनट अपि सोदान स्वर्णवाहिनी तीर परीक्षण वेनुवेन माध्य कलापे स्वर्णवाहिनी कुटियट पेमिनंट किया अपि ओबट आराधना करनो प्रदर्शन भूमि तुले श्रीलंका वतुले भाविता ओ इपरे निकासे एकतु अग्द प्रदर्शनेट तबा तिबेनवा विविध अत्कम एतलु अंग रसक्द एंटरप्राइज श्रीलंका प्रदर्शनेट अतुलत्वनवा अब दन सूदानम मद विरामयक लबा गन्न लाइव एट 12 तुले श्रीलंका पोदुजन पेरमुन समग देशपालन पक्ष दहायक एक्व अवबोधता गिविसुमकट अद पेरवरुवे अत्सन तेमुना अत्संत भीम सिधुने विजयराम महते पीठे विपक्ष नायक महिंद राजपक्ष महतागे निल निवसेदी श्रीलंका पोदुजन पेरमुन समग तवत् देशपालन पक्ष दहायक नव संधानयक गोडनगीम सदहा अद पेरवरुवे अवबोधता गिविसुमकट अत्सन तेबुवे विजयराम महते पीठे विपक्ष नायक महिंद राजपक्ष महतागे निल निवसेदी ए अद पेरवरु नव ऐतिहट पमन मिम अवबोधता गिवसुमट अत्सन तेबुने पार्लिमेंतु नियोजन नोकरन पक्ष दहायक समगीन हेमकुमार नान्यक्कर महता नायकत्वय दारन मौबिम जनता पक्षय एस सदाशिव महता महालिकम दूरय दारन लंका कमकरु एक्सत् पेरमुन विनयकमूर्ति मुरलीधरन हेवात करुणाम्मा नायकत्वय दारन तमिल एक्सत् निदहस पेरमुन मिम अवबोधता गिवसुमट अत्सन कनु लबुवा सरत् मनमेन्द्र महता नायकत्व धारण नव सिहल उर्मिया एसजे तुष्यंतन के इलवर प्रजातंत्रवादी पेरमुन मुबारक अब्दुल माजिद महता नायकत्व धारण मुस्लिम उलमा पक्षय कमल निसंक महता लेखम दूरे धारण लिबरल पक्षय मिम गिवसुमट अत्सन तेबु सेसु पक्षातरवनवा तवद अरुणद सोयसा महता लेखम दूरे धारण प्रजातंत्रवादी जातिक व्यापार जयंत कुलतुंग महता लेखम दूरे धारण एक्सत् लंका महासभाव सरत् वीररत्न महता सभापति दूरे धारण भूमिपुत्र पक्षेद मेम अवबुदता गिवसुमट अत्सन करति बिनवा අපිට දින
අයිතිය පිළිබඳව අපිටම සැකයක් තියෙනවා. මේ බය සහ මේ කනගාටුව අපි සියලු දෙනාගේම හදවත්වල තියෙනවා. මේ රට විනාශ කරලා රට විකුණලා රටේ දේපල ටික විකුණගෙන යනවා. අර පැත්තෙන් අපි හදපු වරාය වරායට බැන බැන කළු ගල් තිබුණයි කියලා වරාය කියපු වරාය තමයි කෝටි ගානකට විකුණලා ඒ ණය ගෙවන්නේ නැතුව ඒ ණය ණයෙන් කැම කාලා මේ කට්ටිය කාලා කොහොමද මොනවා කරාද කියලා කවුරුවත් දන්නේ නැහැ. ඉවෙනි තත්වයකට මේ රටපත් කරා. වරාය වික්කෙව්වේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඇමතිවරයෙක් ලවා. කනවනම් දෙගුල්ලම කාපන් කියලා වැඩි දුන්නා. පක්ෂය ව්‍යවස්ථාව 19 වෙනි රටේ ව්‍යවස්ථාව 19 වෙනි වගන්තිය හඳුන්වලා දුන්නා. දැන් ජනාධිපතිවරයා කියනවා මම ඒක දැකලත් නැහැ කියලා. ඒක ඒ අයටම පාරාවලල්ලක් වෙලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂයටම පාරාවලල්ලක් වෙලා තියෙනවා ඒක. දැන් හදනවා අයිමත් 20 ගේන්න. යාණ්ඩුවට කියනවා මේ ආණ්ඩුවට කිසිම අයිතියක් නැහැ මේ ව්‍යවස්ථාව දැන් ආපහු වෙනස් කරන්න. මේක වෙනස් කිරීමේ අයිතිය තියෙන්නේ ඊළඟට පිහිටවන අපේ ආණ්ඩුවටයි කියන එක බොහොම පැහැදිලිව අපි කියනවා. තනතුරු වලින් ඉල්ලා අසු මුස්ලිම් අමාත්‍යවරු දිවුරුම් දීම තව දුරටත් කල් ගොස් තිබෙනවා. අපකල විමසීමකදී හිටපු නියෝජ්‍ය අමාත්‍ය ෆයිසල් කාසිම් මහතා පැවසුවේ තමන් ඇතුළු මුස්ලිම් අමාත්‍යවරුන්ට අද දිනේ දිවුරුම් දීමට පැමිණෙන ලෙස ජනාධිපති ලේකම් කාර්යාලයෙන් කැඳවීමක් ලැබී තිබූ බවයි. එහෙත් තවත් ගැටලු කිහිපයක් තිබෙන නිසා අද දිනේ තමන් ඇතුළු පිරිස දිවුරුම් නොදෙන බවත් ඔහු ප්‍රකාශ කළා. පාස්කු ඉරිදින ප්‍රහාරය සහ ඊට අදාළ චෝදනා කිහිපයක් මුල් කරගෙන හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාට විශ්වාසභංග යෝජනාවක් ඉදිරිපත් වී තිබුණා. මේ අතරතුර හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාට සහ හිටපු ආණ්ඩුකාරවරුන් වූ MALM හිස්බුල්ලා මහතාට සහ අසාද් සාලි මහතාට ඉල්ලා අස්වන ලෙස බල කරමින් අතුරුලියේ රතන් හිමියන් මහනුවරදී උපවාසයක් ආරම්භ කළා. කෙසේ වෙතත් මුස්ලිම් අමාත්‍යවරුන් එක් වී තීරණය කර තිබුණේ සියලු මුස්ලිම් ඇමතිවරුන් එකවර ඉල්ලා අස්විය යුතු බවටයි. ඒ අනුව ආණ්ඩුකාරවරුන් දෙදෙනා සහ සියලු මුස්ලිම් ඇමතිවරුන් ඉල්ලා අස්වුණා. කෙසේ වෙතත් මේ පිරිසට නැවත දිවුරුම් දෙන ලෙස අවස්ථා ගණනාවකදී ඉල්ලීම් ඉදිරිපත් වූ අතර අද දිනේ ඒ සඳහා ජනාධිපති ලේකම් කාර්යාලයෙන් කැඳවීමක් ලැබී තිබුණා. මේ පිළිබඳව ස්වර්ණවාහිනි සමග අදහස් දැක්වූ නියෝජ්‍ය අමාත්‍ය ෆයිසල් කාසිම් මහතා පැවසුවේ තමන් අද දිනේ ඒ සඳහා එක් නොවන බවයි. අපි ගිය සුමානේ අගමැති මහ සවුල් අමිතන් හම්බෙච්ච වෙලාවේ කිව්වේ අපි මේ අමතිකම් බාරව ගන්න කියලා කිව්වා. අපි කිව්වා තාපර්ත තාම අල්ල ඕනේ, තව අපේ තව ප්‍රශ්න ටිකයි විසඳුලා නැහැ නිසා අපි මේක කතා කරලා සාකච්ඡා කරලා ඉවර කරලා ගමුකද අපි කිව්වේ. නමුත් අපි දන්නත් නැහැ අගමැති මහ ලියමක් කරලා තිබ්බා ජනාධිපතිමට මෙහෙම මෙහෙම මෙගොන් දිරම් දෙන්න දැයිස කරන්න කියලා. ඉතින් මෙහෙත් ජනාධිපති කාර්යාලයට අපි කතා කෙරුවා අද අපේ අපිට අමතිකම් බාර ගන්න කියලා. ඒ වගේ අගමැති කාර්යාලේ කතා කරුවා. පස්සේ අපි නායකතුමා රෞෆකින්ත් එක්ක කතා කරලා හරි, ඔබතුමාට දැනට තවදුරටත් විසඳ ගන්න තියෙන ගැටලු මොනවද ඇමතුමනි? ඉස්ටර් මොහොමකින් පස්සේ නුනා පස්සේ නිසා මුස්ලිම් පල්ලිවල තාම මොකුත් හදලා නැහැ. ඒ අතරදී තවත් ඒ ඒ ජනතාව ඒගොල්ලන්ගේ කම්පන්සේෂන් මොකද තාම ගෙසට් කරලා මේ මොනවද කියන කැබින් පේපර් දාලා නැහැ, මොකද සලස් නැහැ තාම. ඉතින් අපි අපි එයි අපි මේ මේ අමෙරිකන් එන් ආවේ මේ ටික අපේ ජනතාව කරලා දෙන්න ඕනේ කියලා. අපි දඩනකම් වෙලා නැහැ. ඒ නිසා අපි මේ ප්‍රශ්නේට අපිට විසඳුමක් හම්බුන පස්සම මේක අපි සිද්ධ කරලා බලමු. අගමැතිමාගේ ගියසේ කතා කරලා නැහැ නම් මේ විදිහට ෂෝට් අවුට් කරලා කිව්වා. නමුත් දැන් ඊට පස්සේ මේ වුණේ. දැන් ආයි මම හිතන්නේ ඊයේ රෝපකේ අගමැතිමා කතා කරලා වෙලාව ඉල්ලලා මම අපි ඉරිදා හම්බුම කියලා වෙලාව දීලා තියෙනවා. ඒ ඉරිදා හම්බුලා තමයි අගමැතිමාගේ වචනේ තමයි අපි ආයි අනිත් වෙලේ කරන්න තමයි තීරණ කරලා තියෙන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අනාගත නායකත්වය සම්බන්ධයෙන් ගැටලුකාරී තත්ත්වයක් නිර්මාණය වී ඇතැයි එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී චමින්ද විජේසිරි මහතා පවසනවා. මේ අතර ජනාධිපතිවරුන් අපේක්ෂකත්වය සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විතාන මහතාද අදහස් පළ කළා.
මෙරටේ මිනිස්සු ඉල්ලන නායකයා මොන ජාතියේ මොන වගේ නායකයෙක්ද කියන එක අද රටේ ජනතාවට පේනවා. සා ඔය දාන මූණු ටික දැම්මට පස්සේ ලබන නොවැම්බර් 30 වෙනකොට ජනතාව හොඳට කලතල බලයි මේ ඔලුගෙඩි වලින් කවුද හරියන්නේ. මේ ඉන්න සෙට් එක වෙලාවකට අපිට ඉන්නව වෙලාවට අපිට නැති වෙන කට්ටියද? මේ ඉන්න කණ්ඩායමත් එක්ක ඔය කියන දේශපාලන ගමන යන්න පුළුවන්ද? ශ්‍රී ලංකා කණ්ඩායම වෙනම පුරු ටිකක් තියන් ඉන්නෝ. අපි රැයට මලගෙදර ගියාම UMP කාර්යය වෙනම ඉන්නවා. ජනතාව විත්පරුණේ දෙන්න එක්කවනම් ආපෝ ආපු ගමන් දුවල යනවා. මේ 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 කුණු දේශපාලනයක් මලගෙදරට දාන ගෙදරට ඇඳගෙන තියෙන්නේ නායක බෙදීම ඉල්ලනවා. ඒ බෙදීමරොව පෝෂණය කරනවා. අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඊළඟට මේ පක්ෂය ගෙනියන්නේ කවුද? මේ පක්ෂේ නායකත්වයේ ගෙනියන්නේ කවුද කියන ප්‍රශ්නේ තියෙනවා. දන්නා දයාසිරි කියන ඒ මන්ත්‍රීවරයාගේ අරමුණ මොකක්ද කියලා. ඒ වගේ ඩිලාන් පෙරේරාද ශ්‍රී ලංකා නිදහස් පක්ෂිද පොදුජන පෙරමුණද කියලා ප්‍රශ්නයක් තියෙනවා. එස්.පී. දිසානායකලා අද මොන පක්ෂද කොතනද ඉන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා. මතක තියා ගන්න ඔය කියන චරිතත් සමහර වෙලාවට 20 අපේ ගොඩනගෙන බලවේග වලට එකතු වෙන්න මාන බලනවා කියලා අපිට ආරංචියක් තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරි ජනාධිපතිවරණ අපේක්ෂකයා ලෙස ඉදිරිපත් වීමට ඇති අවකාශය හරහා ආණ්ඩුව බරපතල අභියෝගයකට ලක්ව ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ශේහාන් සේමසිංහ මහතා පවසනවා. අනුරාධපුරයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් එතුමා මේ අදහස් පළ කළා. අපිට පේන්න තියෙනවා අද ආණ්ඩුවට බරපතලම අභියෝගයේ බවට ආණ්ඩුව තෙරුම් අරගෙන තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඊළඟ ජනාධිපතිවරණයට තරග කිරීම සඳහා ඇති අවකාශය. ඒ අවකාශය තුළ නියත වශයෙන්ම රජය පරාජ වෙනවා කියන කාරණාව ගැන ඔවුන් තෙරුම් අරගෙන තියෙනවා. ඒ වගේම ඔහුට පෞද්ගලිකව සහ දේශපාලනික වශයෙන් අවමාන කිරීමට, අපහාස කිරීමට, අපහසුතාවයට පත් කිරීමට මේ පළිගැනීම දැන් ආණ්ඩුව තීව්‍ර කරලා දිගින් දිගටම සිදු කරනවා අපිට පේන්න තියෙනවා. එයින් අපි රටේ ජනතාවට කියන්නේ අද ආණ්ඩුව වියරු වැටිලා ඉන්නේ. ආණ්ඩුවට රජයේ මන්ත්‍රීවරුන් එක තැනක තියාගන්න බෑ වගේම එක්සත් ජාතික පක්ෂයට සහයෝගය දක්වන සමාජිකයන් අද එක කඳවුරක තියාගන්න බැරි වෙලා තියෙනවා. අපි දැක්කා දැඩි ආරක්ෂාව මත මේ ආරක්ෂක ලේකම්වරය ගුවන්තොටුපළෙන් පිටත්ව ගියේ. අද එතුමාට ජීවිත තර්ජන තියෙනවා. අද එතුමාව ඝාතනය කරන්න සැලසුම් කරලා තියෙනවායි කියන එක එතුමාටත් මහින්ද රාජපක්ෂ මැතිතුමාවත් විදේශ තොරතුරු අන්තර්ජාලයෙන් ලබා දීලා තියෙනවායි කියන එක අපි මාධ්‍ය තුලත් අපි දැක්කා. අද ආණ්ඩුවට හෝ මේ රජයට පුළුවන්කමක් නැහැ ලැබිලා නැහැ මේ රටේ ජනතාවගේ ආරක්ෂාව සකස් කරන්න. කතරගම යාල රක්ෂිතයේ අනවසරයෙන් මැණික් ගරමින් සිටි පිරිසකට අඩවි වනනිලධාරීන් සිදු කළ වෙඩිතැබීමකින් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වුණා. මේ අතර කුලියාපිටිය ඇපලදෙනිය ප්‍රදේශයේදී සිදු වෙඩිතැබීමකින් පුද්ගලයෙකු බරපතල තුවාල ලබා තිබෙනවා. ගලේබෙව කලාවැව හන්දියේදීද පුද්ගලයෙකුට පහර දී ඝාතනය කර ඇති අතර එම පහර දීම CCTV කැමරාවක සටහන් වී තිබුණා. මේ ඝාතන සම්බන්ධයෙන් වන සියලුම සංවේදී දර්ශන අපසතු උනත් වගකිව යුතු මාධ්‍යයක් ලෙස එම සංවේදී දර්ශන ප්‍රචාරය නොකිරීමට අප තීරණය කළා. ගලේවිල කලාවැව හන්දියේ බස් නැවතුම්පලක නිදා සිටි පුද්ගලයෙකුට අද අලුයම පැමිණි තවත් පුද්ගලයෙකු පහර දී ඝාතනය කර තිබෙනවා. එම පහර දීම ඒ අසල වෙළඳ සැලක සවිකර තිබූ CCTV කැමරාවක මෙසේ සටහන් වී තිබුණා. මෙලෙස ඝාතනය කර ඇත්තේ ගලේවිල නගරයේ සනීපාරක්ෂක සේවකයෙකු ලෙස කටයුතු කළ රත්තොට ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක්. ඝාතනය සම්බන්ධයෙන් මධ්‍යම පළාත් මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරියේ දඹුල්ල බස් නැවතුම්පලේ වේලා සටහන්කරු සැකපිට අත්තරංගුවටගෙන තිබෙනවා. මේ අතර කුලියාපිටිය ඇපලදෙනිය ප්‍රදේශයේදී ඊයේ රාත්‍රී 7:30 පමණ සිදු වූ වෙඩිතැබීමකින් පුද්ගලයෙකු තුවාල ලැබුවා. යතුරුපදයකින් යමින් සිටියදී මෙලෙස වෙඩි ප්‍රහාරයකට ලක්ව ඇත්තේ ඇපලදෙනිය ප්‍රදේශයේ පදිංචි සමන් චන්දන නොහොත් බෙලෙක් සමන් යන අනුවර්තන නාමයෙන් හඳුන්වන එක් දරුපියෙක්. ඔහු මිනි මැරිමේ චෝදනා දෙකකට ලක්ව අධිකරණයේ විභාගවන නඩුවක විත්තිකරුවෙකු බව පොලිසිය සඳහන් කළා. වෑන් රථයකින් පැමිණි පිරිසක් වෙඩි ප්‍රහාරය එල්ල කර ඇති අතර සිද්ධිය සම්බන්ධයෙන් කුලියාපිටිය පොලිසිය පරීක්ෂණ පවත්වනවා. Live at 12 Tulin. Mahaputua Kaatada. Api dænata oben samagannawa.
සුබදවසක්. Live at 12 තුලින්. මහා පුටුව කාටද?